ලංකාවේ මේ දවස්වල වැඩියෙන්ම කතා වෙන ව්‍යාපෘතියක් තමයි City of Dreams Sri Lanka කියලා කියන්නේ. මේක ජෝන් කීල්ස් හෝල්ඩින්ග්ස් වගේම මෙල්කෝ රිසෝට් ඇන්ඩ් එන්ටර්ටේන්මන්ට් කියන ආයතනවල සුවිශේෂී ව්‍යාපෘතියක්. ඒ වගේම තමයි දකුණු ආසියාවේ පළමු පූර්ණ ඒකාබද්ධ සංචාරක හෝටල් සංකීර්ණය වගේම පෞද්ගලික අංශය විසින් සිදු කරන ලබන විශාලතම ආයෝජනය විදියටත් මේක සැලකෙනවා. ජාත්‍යන්තර ප්‍රමිතියෙන් වගේම සියලු පහසුකම් වලින් සමන්විත කැසිනෝ ශාලාවක්, අධි සුඛෝපභෝගී හෝටල් සංකීර්ණයක් වගේම සාප්පු සංකීර්ණයකින් මේ ව්‍යාපෘතිය නිම වෙනවා. දකුණු ආසියානු සංචාරක සහ සුඛෝපභෝගී හෝටල් ක්ෂේත්‍රයේ සුවිශේෂී සන්ධිස්ථානයක් විදිහට තමයි මේ City of Dreams Sri Lanka ව්‍යාපෘතිය හඳුන්වන්නේ. ලංකාවේ ආර්ථිකයේ හදවත බඳු කොළඹ නගර මැද්දේ පිහිටලා තියෙන මේ සුඛෝපභෝගී සංචාරක හෝටල් සංකීර්ණේ සුපිරි හෝටල්, ජාත්‍යන්තර මට්ටමේ විනෝදාස්වාදය, සාප්පු සවාරි වගේම තමයි තවත් විවිධ අත්දැකීම් බෙදා හදා ගැනීමේ ස්ථානයක් බවට පත්වෙන්න නියමිතව තිබෙනවා. මේ ව්‍යාපෘතිය ආරම්භ කරන්න ඉන්දිය රංගන ශිල්පියෙක් වන බොලිවුඩේ කාගේ ජනප්‍රියත්වය හිමි කරගත්ත ශාරුක් ඛාන් එන්න නියමිතයි කියලා ඉවර වෙලා මේ ව්‍යාපෘතිය නිවේදනය කරලා තියෙනවා.